ඔබ කොහේ ගියත් කොහේ සිටියත් ඔබ ළඟටම එන දවසේ සිතුවිල්ල ගුණයින් පෝල් ප්‍රනාන්දු දේවගැතිතුමා සමග සෑම දිනකම උදෑසන 5:30ට සජීවීව මාක් FM රේඩියෝ නාලිකාව ඔස්සේ රැඳෙන්න අප සමගින්. Hi, we are Cubans and we listen the daily sermon by Pastor Paulo Fernando. It has been very nice for us for our Christian lives and it's so good sermon. මම සෑම කෙනෙකුටම කියනවා මේ වචනය දවස් පතාම අසන්න ඒ තමන්ගේ ජීවිතවලට එක්කාසු කරගන්න. දවසේ සිතවිල්ල තුලින් අපේ ආත්මික ජීවිතේට ගොඩාක් වර්ධනයක් දෙන පණවිඩ ලැබෙනවා. ඒ නිසා මම ඊට බොහෝ ස්තුතිවන්ත වෙනවා. ඇත්තටම හරි ආසයි මම මගේ ජීවිතේ පටන් ගමු දැසන අවුරුදු විගසම මගේ සිතවිල්ලට අහුම්කම් දෙනවා. ඒක මගේ මුළු ජීවිතේ දවස පුරා දෙවන් මානසික මාව ගොඩක් ශක්තිමත් කරනවා. දවසේ සිතුවිල්ල ලැබුවා දවස ඔබ සෑම දිනකට ආශිර්වාදමත් දවසක් වේවා. Let this new day be a blessed day upon you. දෙවියන් වහන්සේගේ වචනය හැම දිනක්ම ඔබේ ජීවිතයට අලුත් පණිවිඩයක් රැගෙනීම තුළ ඔබගේ ජීවිතයේ වෙනසක් වන බව මගේ විශ්වාසයයි. My belief, my faith is that every day the Lord brings you a new word to help renew your life. අපි ඊයේ දවසේ කතා කරා අන්‍ය භාෂා කතනය කරන්න පුළුවන් කුමන අවස්ථාවේදීද කියන කාරණය සභාව තුල. Yesterday we spoke of opportunities where you can speak in tongues. ඒක නිසා අන්‍ය භාෂා කතනය කිරීමේ සභාවේ පිළිවෙල ගැන අපි ඊයේ දවසේ බැලුවා. And we learned the manner in which the tongues are supposed to be spoken during some opportunities. අද දවසේ අපි බලන්න යන අන්‍ය භාෂාව කතනය කිරීම ශුද්ධාත්ම බෞතිස්ම ලැබෙන අවස්ථාවලදී බොහෝ අය අන්‍ය භාෂා කතනය කරා. ඒ අවස්ථා ගැන සුද්ධ බයිබලයේ ක්‍රියාගේ පොත තුල අපි බලන්ට යනවා. We are going to see in many aspects where tongues were spoken in the book of Acts by people when the Holy Spirit filled them and baptized them. සභාවේ ආරම්භක සභාව ආරම්භ වුණේම ශුද්ධාත්ම වහන්සේගේ බෞතිස්ම ලබා ඔවුන් සියල්ලෝම අන්‍ය භාෂා කතනයෙන් පසුවයි. The church began, it's the beginning of the church itself is being filled with the Holy Spirit and speaking of tongues. අපි දකිනවා ක්‍රියා දෙවෙනි පරිච්ඡේදයේ පළවෙනි පදයේ සිට හතරවෙනි පදේ දක්වා ඔබ බැලුවොත් අපි මීට කලින් එක අපි කියවනු ලැබුවා. ඒ තුල දකින්න ලැබෙනවා පෙන්තකොස්ත දවසේදී ඔවුන් සියල්ලෝම 120 දිනයක් රැස්ව ඔවුන් සියල්ලෝම ආත්මයෙන් පූර්ණව අන්‍ය භාෂාවලින් කතා කරනු ලැබුවා කියලා. We have read it before in the book of Acts chapter 2 verse 1 to 4, and during the Pentecostal day as they were praying for the Holy Spirit to come, it came as the Holy Spirit arrived and filled with the Holy Spirit to everyone there. They all spoke in tongues. අන්‍ය භාෂාවෙන් කතා කිරීම ඔබේ ප්‍රයෝජනයට සභාවේ ප්‍රයෝජනයට ඉතාම වැදගත් වෙනවා. The speaking of tongues is for edification for you as well as the church. අන්‍ය භාෂාව කතා කළේ නැත කියා කිසිවෙකුට ස්වර්ග රාජ්‍යයට යන්න බෑ කියලා කාරණේ කියන්න බැරිය. No one can say that just because tongues were not spoken that you cannot go to heaven. අන්‍ය භාෂාව කතන ඉතාම ප්‍රයෝජනවත්. Tongues are very crucial. ඒක ඔබගේ වර්ධනයට සභාවේ වර්ධනයට ප්‍රයෝජනවත්. It's crucial for your growth, your church's growth. ස්වර්ගයට යන්න ස්වර්ගයට යාමට සුදුසුකමක් නොවන බව අපි දේව වචනේ අපිට දැනුවත් කර තිබෙනවා. But the word of the Lord has taught us that it's not a qualification needed to go to heaven. අන්‍ය භාෂාව කතා නොකරා කියලා ස්වර්ග රාජ්‍යයට යන්නේ නැහැ කියලා කිසිවෙකු විනිශ්චය කරන්න බැරිය. We cannot judge anyone and say because they don't speak in tongues they will not inherit the kingdom of God. උත්පාදේ ලැබූ හැම කෙනෙක් තුලම ශුද්ධාත්මන වහන්සේ වැඩ සිටිනවා. In everyone who is born again the Holy Spirit dwells. නැවත උත්පාදේ ලැබූ සම කෙනෙක්ම දෙවියන් වහන්සේගේ ශාසනය උන්වහන්සේ පාවිච්චි කරනවා. And the Lord will use in his church
everyone that are born නමුත් again. ශුද්ධාත්ම බෞතිස්මය ලැබුවාට පසු සේවයට බලය ලැබෙන අතර අන්නේ භාෂා කතනය තමාව වර්ධනයටත් සභාවේ වර්ධනයටත් රුකුලක් වෙනවා මිස ඒක ඊටාම වැදගත් දිව්‍යමය දීමනාවක් දිව්‍යමය කතනයක් ඒක ඔබට ප්‍රයෝජනවත් වෙන බව කිව යුතුයි. And as we must say that as we are baptized by the Holy Spirit and sent forth for our service, it will be an instrument that will help your service to the Lord as well as your growth during your service. And we must say that specifically. අන්නේ භාෂා කතනය කරන අයව අන්නේ භාෂා කතනය නොකරන අයට විනිශ්චය කරන්නත් බැරිය. Those who are speaking in tongues should not be judged by those who do not speak in tongues as well. යමෙක් අන්නේ භාෂා කතනය කරනවා නම් ස්තුතිවන්ත වෙන්න. ස්තුති කරන දෙවියන් වහන්සේට. If one speaks in tongues, thank the Lord for that wonderful දෙවියන් tongue. වහන්සේගේ ශාසනයේ එවැනි පුද්ගලයා දෙවියන් වහන්සේගේ ශාසනයේ අන්නේ භාෂා කතනය තුලින් වර්ධනයටත් දෙවියන් වහන්සේගේ ශාසනයේ උන්වහන්සේගේ නමස්කාරයටත් ප්‍රබල රුකුලක් වෙන නිසා ස්තුති කළ යුතුයි. Thank because the one that speaks in tongues will be instrument so that the Lord can use and communicate through him and through the tongues to the church. අද දවසේ අපි බලන්න යන අන්නේ භාෂා කතනය කර අවස්ථා කීපයක්. We are going to see a few instances where the tongues were spoken in the Bible. ක්‍රියා දෙවෙනි පරිච්ඡේදයේ පෙන්තකොස්ත දවසේ තද හුලඟක් කමන්නක් මේ මහා ශබ්දයක් ඇවිල්ලා ඔවුන්ගේ දිව් බෙදී ගොස් ඔවුන් ආත්මන මාසේ දුම් ප්‍රකාරයට ඔවුන් අන්නේ භාෂා කතා කරා. And in the day of Pentecost, in a wind, a cloud gathered, and in a gush of wind came a spirit that lit a fire in their tongues, and they began to speak in tongues. හැබැයි හැම අවස්ථාවකදීම මේ වගේ විය යුතු නැහැ. Now, every opportunity the Holy Spirit's arrival should not need to be in this manner. සමහර හිතනවා පෙන්තකොස්ත දවසේ සිද්ධ වුණ දේම සිදු විය යුතුයි කියලා. Something the Holy Spirit coming, the only way to know it is the same thing that the Pentecostal day happening must happen. නෑ එසේම සිදු වෙන්න අවශ්‍ය නැත. No, it does not need to happen in the same way. අපි දකිනවා ක්‍රියා 8 වෙනි පරිච්ඡේදයේ We see in Acts chapter 8, 14 වෙනි පදයේ සිට අපි බලන්ට යනවා. 14 verse 14 මෙතනත් onwards. පෙන්තකොස්ත දවසෙමින් ශුද්ධාත්මයන් වහන්සේගේ බෞතිස්මය ශුද්ධාත්මයන් වහන්සේගේ වැගිරීමක් සිදු වෙනවා. And here also there's a sowing of the Holy Spirit just as the day of the අපි බලමු Pentecost. මෙතන කෙසේද සිදු වුනේ කියලා. Let us look at how it happened here. සමාරියන් දෙවියන් වහන්සේගේ වචනය පිළිගත් බව යෙරුසලමේ සිටියා වූ පේරිතයෝ අසා පේත්‍රුස් සහ යොහාන් ඔවුන් ළඟට යැව්වෝය. ඔවුහු එයි ගොස් ඔවුන්ට සුදාත්මය ලැබෙන ලෙස ඔවුන් නිදසා යාඥා කළෝය. මක්නිසාද ඔවුන් ස්වාමී වූ යේසුස් වහන්සේගේ නාමයට බෞතිස්ම කරනු ලැබුවා මිස සුදාත්මය ඒ වනතුරු ඔවුන්ගෙන් කිසිවෙකු කෙරෙහි පැමිණ තිබුණේ නැත. පේරිතයන් ඔවුන් කෙරෙහි අත්ැබූ කල ඔවුන්ට සුදාත්මය ලැබුණේය. සීමොන්ද පේරිතයන්ගේ අත්ැබීම කරුණකටගෙන සුදාත්මය ලැබෙන බව දැක ඔවුන් වෙතට මුදල් ගෙනවිත් යමෙකු පිට මමත් තබම්ද ඔහුට සුදාත්මය ලැබෙන පිණිස මේ බලය මටත් දෙන්නයි කීවේය. අපි මේ ස්ථානයේ දකිනවා වැදගත් කාරණා කීපයක්. We see here a few key indicators in this place. මෙතන පෙන්තකොස්ත දවස වගේ හුලඟක් කමාවේ නැත. Here wind did not gush like the Pentecostal මෙතන day. පෙන්තකොස්ත දවස වගේ ගිනි වැනිව් දිව් බෙදී ගියේ නැත. Here the tongues did not were not ignited in fire and spread. මෙතනදී සමහරවරු සමානතයෝ එතන රැස් වුණා. Here the සමහර ජාතිකයෝ the Samaritans in Samaria, they gathered here. ඔවුන් මෙතන ඉන්න අවස්ථාවේ පේරිතයෝ ඇවිල්ලා ඔවුන් මත අත තැබුවා. Then the apostles came and laid their hands upon them. ශුද්ධාත්මයේ වැගිරීම සඳහා අත් තැබුණ ලැබුවා. They laid their hands so the Holy Spirit may sow upon them. මෙතනදී පේරිතයන්ගේ අත්හැබීම කරන කොටගෙන ඔවුන් ශුද්ධාත්මයන් වහන්සේගේ බෞතිස්මය ලබා ගත්තා. And by that laying of the hands of the apostles, the Holy Spirit came and baptized them all. එතකොට සීමොන් කියන මිනිසයා මේ අයට පේරිතවරු අත්හබනකොට ශුද්ධාත්මයන් වහන්සේ ලැබෙන බව දුටුවා. This man there was there at this time called Simon. He saw the Holy Spirit coming as the apostles laid their hands upon others.
මෙතනදී අන්‍ය භාෂා කතනය ගැන සඳහනක් නැති නමුත් Here there is no speaking of tongues. පේරිතවරු අත තබනකොට ශුද්ධාත්මයෙන් ලැබෙන බව දුටුවා සීමෝන් කියන මනුස්සයා. The man named Simon saw the Holy Spirit being spread upon everyone. සමහර විට මේ අවස්ථාවේදී පේරිතයන්ගේ අත්‍යවීම කරන කොටගෙන ශුද්ධාත්ම බෞතිස්මය ලැබුවා. ඒ වගේම අන්‍ය භාෂා කතා කරන්න ඇති යන නිගමනය අපිට එන්න පුළුවන්. මොකද සීමෝන් ඒ දේ ලැබෙන බව දුටු නිසා. We can see a hypothesis happening here where when the Holy Spirit arrives and baptized everyone, they must have spoken in tongues because there was a key indicator to Simon to draw his attention. අපි තවත් කොටසක් බලන්න යනවා ශුද්ධාත්ම බෞතිස්මය ලැබුව අවස්ථාවක් ක්‍රියා 10 වෙනි පරිච්ඡේදයේ 44 වෙනි පදයේ සිට බලමු. We are going to read another instance where the Holy Spirit came with tongues. Acts chapter 10 verse 44 to 46. පේත්‍රුස් මේ වචන කතා කරද්දීම වචනය ඇසූ සියල්ලන් කෙරෙහි ශුද්ධාත්මයන්න් වහන්සේ පාලවසේක. පේත්‍රුස් සමග ආවා වූ චර්මචේදිත ඇදහිලිවන්තයෝ අන්‍ය ජාතීන් කෙරෙහි ශුද්ධාත්ම දීවනාව වගුරුවනු ලැබූ බැවින් විස්මිත වූෝය. මක්නිසාද ඔවුන් අන් භාෂාවලින් කතා කරනවත් දෙවියන් වහන්සේ වර්ණනා කරනවත් ඔවුන්ට ඇසුනේය. මෙතනදී අපි දකිනවා අන්‍ය ජාතීන් මත ශුද්ධාත්මයන් වහන්සේගේ දීමනාව. ඒ කියන්නේ ශුද්ධාත්මයන් වහන්සේවම දීමනාවක් කොට උන්ට දෙන අවස්ථාවේදී ඔවුන් අන්‍ය භාෂා කතා කරනවත් දෙවියන් වහන්සේ වර්ණනා කරනවත් දුටුවා. And we see here in this word, as Peter prayed, the Holy Spirit fell upon them and filled them with as a gift. He came himself into their lives and baptized them in the fire. They began to speak in tongues and magnify God in tongues. අන්‍ය භාෂාව කතා කරමින් දෙවියන් වහන්සේව වර්ණනා කළා කියලා It කියනවා. says magnified God by speaking in tongues. එහෙනම් දෙවියන් වහන්සේට ප්‍රශංසා කරා වූ අන්‍ය භාෂාවෙන්. That means they worship the Lord with tongues. එහෙනම් අපි දකිනවා පෙන්තකොස්තේ දවසේ සිද්ධිය වගේ නෙමෙයි මෙතන අන්‍ය සුද්ධාත්ම දීමනාව ලබා ගත්තේ. We can see that the Holy Spirit fell upon in this instance different than in the Pentecostal day. පෙන්තකොස්ත දවසේ සිද්ධි වගේම නෙමෙයි මෙතන ඔවුන් ලබා ගත්තේ. Even if the situation is different, the Holy Spirit regardless fell upon the Gentiles here. සමාරිතයන් ලැබූ ආකාරයෙන් නෙමෙයි මේ අය ශුද්ධාත්මය මෙතන ලබා ගත්තේ. And the Holy Spirit did not come in the same way the Samaritans received the Holy Spirit. සමාරිතයන් මත අපෝස්තලවරු අත්බනකොට ශුද්ධාත්ම බෞතිස්මය ලැබුවා. The baptism of the Holy Spirit came by the touch of the apostles in Samaria. මෙතන අන්‍ය ජාතිකයන් ශුද්ධාත්මන වහන්සේගේ බෞතිස්මය ලැබුවාම ඔවුන් අන්‍ය භාෂා කතා කරමින් දෙවියන් වහන්සේ වර්ණනා කළා කියලා කියනවා. And it says here that during the time of prayer, the Holy Spirit fell upon them, and during this time the words were spoken, the Holy Spirit fell upon them, and they began to magnify God in tongues. අපි කියවමු තවත් කොටසක් ක්‍රියා 19 වෙනි පරිච්ඡේදයේ 5 වෙනි පදේ. Let us read another part, Acts chapter 19 verse 5. ඔවුහු ඒ අසා ස්වාමී යේසුස් වහන්සේගේ නාමයට බෞතිස්ම කරනු ලැබුවෝය. පවුල් ඔවුන් පිට අත්ැබූ කල ශුද්ධාත්මයන් වහන්සේ ඔවුන් කෙරෙහි පැමිණිසේක. ඔවුහු අන් භාෂාවලින් කතා කරමින් අනාගත වාක්‍ය කීවෝය. මේ ස්ථානයේදී අපි දකිනවා පාවුල් අත්ැබීම කරන කොටගෙන ඔවුන් සුද්ධාත්ම බෞතිස්මය ලබා ගත්තා. And in this opportunity, as Paul reached out his hand, the Holy Spirit and tongues fell upon them. පාවුල් තුමා අත්බනකොට ශුද්ධාත්මන වහන්සේගෙන් ඔවුන් පූර්ණ වුණා. And as Paul reached out his hand, they were filled with the Holy Spirit. ඔවුන් අන්‍ය භාෂා කතා කරමින් And speaking in tongues, අනාගත වාක්‍ය පැවසුවා. and they prophesied. මතක තියාගන්න Remember, අන්‍ය භාෂා කතා කරමින් ප්‍රශංසා කරන්න පුළුවන්. you can worship using tongues. අන්‍ය භාෂා කතා කරමින් ධර්ම වාක්‍ය අනාගත වාක්‍ය කියන්න පුළුවන්. You can prophesy using tongues. ඒක නිසා මෙතනද අපි දකිනවා අන්‍ය භාෂා කතා කරලා ඔවුන් ධර්ම වාක්‍ය කිව්වා කියලා. Here it says that they spoke in tongues and prophesied. එන අපි දකිනවා ශුද්ධ බයිබලයේ මුල් සභාව තුල We see in the first church in the Bible, අවස්ථා කීපයක සුද්ධාත්මන වහන්සේගේ වැగిරීමත් සමග ඔවුන් අන්‍ය භාෂා කතා කිරීමත්
අන්‍ය භාෂා කතා කිරීමේ තුලින් ඔවුන් ප්‍රශංසා කරා වර්ණනා කරා ඒක තමන්ගේ ජීවිතයටත් සභාවටත් වර්ධනය වන දිව්‍ය භාෂා කතනයක් කියන එක අපිට නිගමනයකට එන්න අවස්ථාව තිබෙනවා. We can come to a conclusion during the first church's time as a sign of the Holy Spirit's revival or the Holy Spirit's baptism. The speaking of the tongues can be done for worship, magnification of God, as well as to share prophecies and revelations. මතක තියාගන්න මේ ශුද්ධාත්මනා වහන්සේගේ මේ දීමනාව ඒ වගේම ශුද්ධාත්ම වහන්සේගේ බෞතිස්මය සහ උන්වහන්සේගේ බෞතිස්මය තුලින් ලබන්නා වූ අන්‍ය භාෂා කතනය ඒක සභා යුගයේ අවසන් වෙලා නැත. Remember that always this Holy Spirit being given by Jesus as a gift, and the Holy Spirit bringing baptism to you by fire, and as well as the Holy Spirit blessing you with a divine language, the church has not come to a place where it has ended. ඒක මුල් සභාවේ ආරම්භ වී අද වෙනකොට සභාව 2020ක් පමණ අවුරුදු මේ දක්වා සභා කාලය ගමන් කරමින් සිටිනවා. It began in the first church, and 2020 years later it's still being worked by the Holy Spirit. යේසුස් වහන්සේ සභාව ඔසෝගන්න දවස වනතුරු සභා පැවැත්ම දිගටම පවත්වගෙන යනවා උන්වහන්සේ. Until the day of rapture, where Jesus Christ bring to ascension his church, the tongues will continue, the Holy Spirit will continue to baptize. උන්වහන්සේ සභාව ඔසෝගන්න තුරු මේ අන්‍ය භාෂාව කතනය සභාවෙන් බැහැර කිරීම අපිට කළ නොහැකි දෙයක්. We do not have a right to Jesus come to ascend his church or lift his church up to ever stop the tongues being spoken. ශුද්ධාත්මන වහන්සේගේ වැගිරීම හැම පරම්පරාවක හැම යුගයකම පවතින දෙයක්. The Holy Spirit falling upon man is going to be there for every generation and every era. මොනතරම් විද්‍යාව දියුණු වුණත්, No matter how science develops, මොනතරම් මනුෂ්‍යයා බුද්ධිමත් no වුණත්, matter how mindful man ක්‍රිස්තුස් becomes, වහන්සේගේ ශාසනය රඳා පවතින්නේ ශුද්ධාත්මන වහන්සේගේ බලය මතයි. the church of Christ will always be upon the power of Jesus ඔබේ Christ and බුද්ධිය Holy Spirit. මතවත්, Not your ඔබේ mind, දැනුම මතවත්, not your wisdom. නොවේ සභාව පවතින්නේ. The church resides on. ශුද්ධාත්මන වහන්සේ මේ සභාව තුලට මාංශනය වෙලා ඉන්නේ සභාවේ වර්ධනය සඳහා උන්වහන්සේගේ ඒ දෙවිනි පැමිණීමතෙක් මේ සභාව තුල උන්වහන්සේගේ අභිප්‍රාය ඉටු කිරීම සඳහාය. The Holy Spirit has become one with the church for one reason, is so that we may grow and that he may baptize us and help us to serve Jesus and to fulfill the will of Jesus හෙට Christ. දවසේ ශුද්ධාත්මන වහන්සේගේ බෞතිස්මය ශුද්ධාත්මන වහන්සේගෙන් පූර්ණ වෙන්නේ කොහොමද කියන කාරණය රැගෙන ඔබ හමු වෙන්න එනවා. එතෙක් ඔබට ජේසු පීතයි. Tomorrow we are going to share with you about baptism in the Holy Spirit or spiritual baptism and how it can change your life. We would like to share with you. Till then, may the Lord bless you and take care of you. Rain the mighty sea,
ඔබ කොහේ ගියත් කොහේ සිටියත් ඔබ ළඟටම එන දවසේ සිතුවිල්ල ගුණයින් පෝල් ප්‍රනාන්දු දේවගැතිතුමා සමග සෑම දිනකම උදෑසන 5:30ට සජීවීව මාක් FM රේඩියෝ නාලිකාව ඔස්සේ රැඳෙන්න අප සමගින්